ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු ලෙස අද පෙරවරුවේ කතානායකවරයා ඉදිරියේ දියුරුම් දෙනු ලැබුවා. අභිනව මන්ත්‍රී මාගේ නිල ප්‍රතිඥාව දියුරුම් දී. රනිල් වික්‍රමසිංහ වන බව ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන බවටද ශ්‍රී ලංකාවේ දේශීය තුල වෙනම රජයක් පිහිටවීමට කෙලින්ම අන්‍යාකාරකින් ශ්‍රී ලංකාව තුලදී උන් පිටතදී ආධාර දීම අනුබල දීම අනුග්‍රහය දැක්වීම මුදල් දෙවීම ධෛර්ය දීම හෝ දේශනා කිරීම නොකරන බවටද Meyatrada perwarwe parlimentwe wedakatiyutu aarambha wimen anaturuwa samage janabalawege mantriwarun pirisak parlimentu sabaha garbaya tula aanduwata viruddhawa virodhatawayak aarambha kara thibuna. Rajaye visin indana mili ihala dæmima athulu karunu sambandha puwaru athetiwai mema virodhatawaya diyat kara thibune. Kesha Vitana ke metuma prasnya han nedda. Inne kia apiya. Prasnya han nedda manti tuma. Buddhi ke patir ne metuma prasnya han net nedda. Inne kia. Buddhi ke patir ne metuma prasnya han net nedda. Prasnya panele yang niai. Muhammad Musamil mantuma prasnya han nedda. Chaminda Vijay Siri metuma. Mam pelat inne kia. Prasnya han nedda. Rohini Kumar Vijay Ratna Mahatmiya prasnya han nedda. Kings Nelson mantri tuma prasnya han nedda. Iran Wickremalatta metuma prasnya handa Nimal Piyatissa mantri tuma Tissa Ratnayake metuma ge prasnya ahanna nadda ahanna nattan nikan inda vipaksha kattiya Ranil Wickremasinghe mahatthaya viruddha uddoshana karana api ekata viruddhay api etumata subawathana me ayada okkoma baya vela Ranil Wickremasinghe mahatthaya parlamentu awada ekata viruddha thamai me eliyata bahala tiyenne pudgalayin 2534 ak covid rogaya nisa maraneyata patti eta PCR saha kadinam pratideha janaka parikshana magin handura ganna sielu rogiyinge datta wartha karanu labe 2020 maartu maseedi mema wasangate aarambheedi saukhya amatyanshaya satuwa pavathiye PCR rasayanagara tunak wu athara dainika dharithawaya wuwe PCR parikshana 300 ak pamanaya 2020 october masa covid 19 rella aarambha wana vita sieluma raje PCR rasayanagara sankhyawa 24 dakwa wedi karana ladi mema rate dewena prashna sambandhayen vipaksha nayakayata tiyena aithiya avabhavita karamin mema prashna apa wetin asa athi athara ida wagakiyutu rajayak widiyata ema prashna walata pilithuru laba deemeedi vipakshaye asobana hasirima taraye hela dakina bawada sadahan karamin mama nihanda wemi yojana anka 1 idiripat karana sabhava ekangada ay yojana anka 2 idiripat karana yojana anka 3 gayanta karunathilaka mattuma jatiyantara singha samaja district 306 e jatika sangwardhana padanama sansthagatha kirime sansodhana panath ketumpata mama idiripat karami rogi pratikara saukhya seva pululla sapeemata e ha samagamiwa raje sewawan saha sanwardhana karyan badawakin thoro akandwa pawathwa ganeemata raje pramukha wagakimak ve ennat karne athulu adala aniku saukhya
සෞඛ්‍ය සේවා ව්‍යාප්ත කිරීම රෝගීන් හඳුනා ගැනීම සඳහා අවශ්‍ය පරීක්ෂණ කට්ටල සපයා ගැනීම තුවාල වෙත අවශ්‍ය ඖෂධ උපකරණ සැපීම හා සෞඛ්‍ය කාර්ය මණ්ඩල සඳහා අවශ්‍ය පහසුකම් සැපීම මෙන්ම නිරෝධායනයට ලක් කරනු ලබන පවුල් සඳහා සාන සැලසීම සහ සංචරණ සීමා පැනවීමෙන් අපහසුතාවයට පත්වෙන අඩු ආදායම් ලාභීන් වෙත සාන සැලසීමටද අඛණ්ඩව සිදු කළ යුතු බව රජයේ විසින් හඳුනාගෙන ඇති බැවින් ඒ සඳහා මූල්‍ය ප්‍රතිපාදන සලසා දිය යුතු වේ. ඉතිහාසයේ ගමන් මඟ වෙනස් කළ දෙවන්ත දේශපාලන පක්ෂයේ වන එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා අද දින යළිත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ලෙස දිවුරුම් දීමෙන් පසු මේ විපක්ෂය දෙවන්ත කලබලයකට පත් වෙලා තියෙනවා. විපක්ෂයේ ඉන්න බලවත් සමහර මන්ත්‍රීවරු අද පැමිණලා නැහැ. තත්ත්වය වෙනත් දිශානතියකට යොමු කිරීම සඳහා අද පාර්ලිමේන්තුව තුල මෙවැනි හැසිරීම් රටාවක් ඇති කළාද කියන ප්‍රශ්නේ අපි දකිනවා. ලංකාවේ කිසිම පාර්ලිමේන්තුවක් මේ විදිය මුදල් අර්බුදයකට නිදාසින් පස්සේ මුහුණ දීලා නැහැ. එදිනෙදා ජීවත් වීම සඳහා ජීවිතය සමග අරකලයක යෙදෙන අන්ත දිලිඳු ජනයාගේ පටන් මහා ධන කුවේරයා දක්වා පනවන බදු වලින් තමයි රජයට වැඩිම ආදායම් ලැබෙන්නේ. ඉතින් රට නතර වුණොත් රට වහරා තිබුණොත් ඒ ලැබෙන ආදායම ලබා ගන්නට බෑ. මෙතුමාගෙන් අහන්න කැමතියි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා බලයට ඇවිල්ලා පළවෙනි මාසෙම බිලියන 800ක් බදු සල්ලි දීලා නැති කරගත්තා. ඒකයි ඔය ආර්ථික අර්බුදයට මුල ඉතර 2015 තමුන්නාන්සේලා පැමිණි වහාම අසාමාන්‍ය ලෙස බදු අය කිරීම ආරම්භ කළා දිගින් දිගටම. මේ රටේ ජනතාව මත වැඩිම බදු පටවපු අවුරුද්ද තමයි 2015. ඒ කාලේ බදු දඩේමක් කළේ යුද්ධ කාලේවත් පිටකොටුව වැහුවේ නැහැ. පිටකොටුවේ කඩ ඔක්කොම වැහුවා මේ අසීමිත බදු අය කිරීම නිසා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ආණ්ඩුව ගත්ත ගමන් වැද්බද්ද 115 ඉඳන් 8ට අඩු කරලා ජාතිය ගොඩනැගීමේ බද්ද ඉවත් කරලා ජනතාවට සාහනය දීලා තියෙනවා බිලියන 518කින් බදු සාහන දීලා තියෙන ආණ්ඩුව එකම ආණ්ඩුව ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුව පමණයි කියන ටික මම තමුන්වහන්සේට මතක් කරනවා. පාර්ලිමේන්තු ජීවිතයක් ආරම්භ කරන්නට අවස්ථාව ලැබීම ගැන මම විශේෂයෙන්ම මගේ සතුට ප්‍රකාශ කරනවා. මේ පිළිබඳව ඔබතුමාටත් අපේ සභා නායකතුමාටත් අගමැතිතුමාටත් විපක්ෂ නායකතුමාටත් අනික් පක්ෂ නායකින්ටත් මම මගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. බන්දුර ගුණවර්ධන ඇමතිතුමාගේ කතාවට අහුන්කම් දුන්නේ නැද්දී මට එකක් මතක් වුණා. ලොකු මිනිස්සුට බදු සාහන දුන්න පොඩි මිනිස්සුට බඩගින්න දුන්නා. අද තියෙන තත්ත්වය මොකක්ද කියලා බලමු. විදේශ විනිමය සංචිතයේ තිබුණේ ඩොලර් කෝටි 700යි. අද ඩොලර් කෝටි 400කට අඩු වෙලා තියෙන්නේ. මෙතන තියෙන්නේ අතීතය ගැන කතා කරන්නේ නෙමෙයි. අපි කතා කරන්නේ මේකෙන් අපි ගොඩ එන්නේ කොහොමද? පොර ප්‍රශ්නේ තියෙනවා, අපිට තියෙනවා තෙල් ප්‍රශ්නේ, අධ්‍යාපන ප්‍රශ්න ගණනාවක් මේ රටේ තියෙනවා. මේ ඔක්කොම එකතු වෙලා පිපුණොත් මොකක්ද රට වෙන්නේ? ආණ්ඩුවක් නැති වෙනා නෙමෙයි, පාර්ලිමේන්තුව නැති වෙන්නේ. අන්නේක මතක තියාගෙන අපිට අවස්ථාව දෙන්න මේ ගැන සාකච්ඡා කරන්න. මොකද්ද අපි කළා තියෙන කොවිඩ් වසංගතය ගැන? මේ කාර්ය සාධක බලකාය සම්පූර්ණයෙන්ම අසාර්ථකයි. අපේ ව්‍යවස්ථාව අනුව මේ වගකීම තියෙන ඕන කැබිනට් මණ්ඩලයටයි, කැබිනට් මණ්ඩලයේ වග කියන පාර්ලිමේන්තුවටයි. ඇයි මේ බලතල ක්‍රියාත්මක නොවෙන්නේ? දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.